Welcome to Apple channel. Counterfeit item එකක් කලින් මම ඇත්තටම ෆෝන් කේස් එකක් remove වෙච්ච. ඉතින් ඒ වගේ දේවල් කරන්න යන්න එපා. awareness the key මේක තමයි build up කරන්න #awareness the key කියලා search කරොත් ඔකට හොයාගන්න පුළුවන් වෙයි Apple Hub group එක ඇතුලේ මේ වගේ ගොඩක් items. ඊට අමතරව වෙනම playlist එකක් තියෙනවා do not list කියලා playlist එකක් videos මත 300 ගාණක් තියෙනවා දැනටම list කරන්න බෑ කියලා. ඉතින් ඒව ගැන familiar වෙන්න ඒක තමයි අවශ්‍ය වෙන්නේ. එතකොට උසාවි විනියෝග වලට worry වෙන ඒවා අඩු කරගන්න පුළුවන්. ඊට අමතරව anthonymetis.com website එකෙත් මේව ගැන mention කරලා තියෙනවා. ලිස්ට් කරන item මොනවද කියලා කෙනෙක්ට හිතනවනම් මෙච්චර 300 ගණක් තියෙනවා. එතකොට තව මොනවද ලිස්ට් කරන්න කියලා ඒකට වෙනම playlist එකක් තියෙනවා mute sessions epal එකේ. ඊට අමතරව #epal research කියලා search කරොත් epal hub group එක ඇතුලේ Facebook group එක ඇතුලේ තව items හොයාගන්න පුළුවන්. beginning to high end වගේ ලොකු items එකක් range එකක් හොයාගන්න හැකියාව තියෙනවා. ඒ ඔක්කොම mention කරලා තියෙනවා description එකේ. Right. Your listing didn't follow a counterfeit item policy. We don't allow counterfeit item replicas or unauthorized copies. කරන්න බෑ replicas නිසා. ඒගොල්ලෝ zero කියන්නේ කෙනෙක් inform කරන්න කලින් eBay එකම recognize කරලා අයින් වෙන items තමයි counterfeit කියන්නේ. Right. මේකේ තියෙනවා for Samsung Galaxy S20, S21, F8, S21 Ultra, Avengers superhero back cover phone case එකක් නිසා තමයි මේක අයින් වෙලා තියෙන්නේ. ඉතින් මේ වගේ දේවල් තමයි මෙන්ෂන් නොකර තියෙන්නේ. ඉතින් මේකේ කෙනෙක්ට කියන්න පුළුවන් කලින් වීඩියෝ එකේ Marvel කියන එක තිබිලා මේව කරා කියලා. මේ එකම කෙනා තමයි එව්වේ. ඉතින් ඒකෙදි ඒ ඔක්කොමත් එක්කම තමයි හවු වෙලා තිබ්බේ. ඉතින් එතකොට ගොඩාක් වෙලාවට ඒගොල්ලෝ recognize කරගන්න නැති right මේකත් මේ විදිහටම යනවා කියලා. ඊට කලින් කරපු වීඩියෝ එක ඒකේ තියෙන්නේ එහෙමයි. මේකෙත් මම හිතන්නේ මෙතන තියෙනවා මේ මට එච්චර පැහැදිලි නැහැ. මෙතනත් ඒගොල්ලන්ගේ මොකක් හරි එකක් ඇති තියෙන්න පුළුවන්. නැත්තම් අර සීරීස් එකටම යන නිසා තමයි මේක හවු වෙලා තියෙන්නේ. නැතුව මේක කස්ටමයිස් කරලා හදන්න පුළුවන් කලින් කිව්වා වගේම. ඉතින් ඒකෙන් ගැටලුවක් වෙන්නේ නැහැ. අර එක සීරීස් එකට දැන් එක වැරද්දක් දැක්කොත් ඔක්කොම ටික හොයනවා වගේ ඒකට හවු වෙලා තියෙනවා. ඉතින් කරනවා නම් බොහොම පරිස්සමෙන් කරන්න. හොඳට මතක තියාගන්න. Don't try this at to list. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ Apple Hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි ඉදිරියට යන අපේ challenge. And all the very best. Bring Wonder Sri Lanka. Happy selling.